අද 2025 දෙසැම්බර් 18 ජාතික නිදහස් දිනය දොහා කටාර් වල නැෂනල් ඩේ එක. ඒත් ඔන්න කටාර් වලට හොඳටම වහිනවා. ඔයාලට බලන්න පුළුවන් කොහොමද වහින්නේ කියලා. ඉතින් ඇත්තටම අද වගේ දවසක මෙහෙම වැස්සම කොහොමද ඉතින් මේ හයියෙම වහිනවා. ඉතින් අහසත් කළු කරලා තියෙන්නේ. හවස් වෙද්දි වැඩි වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් අද ගොඩක් තැන් වලට නිවාඩු දවසක්, රජයේ නිවාඩු දවසක්. ඉතින් මෙහෙම තමයි ඉතින් වැස්ස. ඉතින් අපි බලමු ඉතින් කොහොම වෙයිද කියලා, හවස් වෙද්දි වැඩි වෙයිද නැද්ද කියලා. ඒ වගේම ඔයාලා දකින්න ඇති අකුණකුත් ගැහුවා. ඔන්න අකුණුත් ගහනවා. අද හොඳට වහිනවා. ඒ කියන්නේ හවස් වෙද්දි වැඩි වෙයි, අකුණුත් ගහනවා. ඉතින් බලන්න පුළුවන් වෙයි හවස් වෙද්දි හොඳටම වහයි.